අයිබෝන් යාළුවෝ හැමෝටම. ඉතින් අපි අද ඔයාලට කියලා දෙන්න හදන්නේ remove duplicate කියන ඔප්ෂන් එක භාවිතා කරන්නේ කොහොමද කියලා. ඉතින් Excel worksheet එකක විශාල දත්ත ප්‍රමාණයක් සමග වැඩ කරද්දී මේ remove duplicate කියන ඔප්ෂන් එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ remove duplicate කියන ඔප්ෂන් එකකින් ඔයාලට පුළුවන් ඔයාලගේ දත්තවල තියෙන එක් වාර ගානකට වැඩි තියෙන දත්ත remove කරගන්න. ඔයා හිතන්නකෝ ඔයාගේ දත්තවල 10 කියන සංඛ්‍යාව දැන් 4ක තියෙනවා කියලා. ඒ වගේ වෙලාවට ඔයාට පුළුවන් remove duplicate කියන ඔප්ෂන් එක භාවිතා කරලා මේ 10 කියන සංඛ්‍යාවෙන් 3ක් ඉවත් කරලා එක 10 සංඛ්‍යාවක් පමණක් තියාගන්න. ඉතින් මේ විදිහට වැඩ කරන් තමයි මේ remove duplicate කියන ඔප්ෂන් එක තියෙන්නේ. ඉතින් මම ඔයාලට ඒක පෙන්වන්න මේ විදිහට Excel එකක් හදාගෙන තියෙනවා. මේ Excel එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මාස අවුරුද්දේ දින මාස. ඉතින් මේ මාස අතර මේ සැප්තැම්බර් ගත්තොත් එහෙම සැප්තැම්බර් කියන මාසෙ ගත්තොත් එහෙම මේ සැප්තැම්බර් කියන එක තැන් කිහිපයක තියෙනවා. දැන් මේකේ සැප්තැම්බර් කියන එක තැන් දෙකක තියෙනවා. ඔක්තෝබර් කියන එකත් එහෙමයි. ඊළඟ දෙසැම්බර් කියන එක තැන් 3ක තියෙනවා. ඉතින් මේ වගේ වෙලාවක අපිට අවශ්‍ය මේ ඇත්තටම අවුරුද්දේ මෙතන තියෙන මාස කිහිපේනේ. ඒකට හිතන්නකො මෙතන මාස 15ක් තිබ්බා කියලා. ඒ වුණාට ඇත්තටම අවුරුද්දේ තියෙන්නේ මාස 12යි. ඉතින් අපිට මාස 12 විතරක් සිලෙක්ට් කරගන්න තිබ්බනම් ඇති. මාස 12 විතරක් වෙනම ගන්න තිබ්බනම් ඇති. තෝරගන්න තිබ්බනම් ඇති. ඉතින් එතකොට අපි කරන්න ඕනේ මෙතන තියෙන මේ සැප්තැම්බර් කියනවනම් සැප්තැම්බර් කියන මාසෙ ගත්තොත් මේ සැප්තැම්බර් එකකට වැඩි තියෙන සැප්තැම්බර් කියන එක remove කරගන්න ඕනේ. ඉවත් කරගන්න ඕනේ. ඉතින් මේ වගේ වෙලාවට භාවිතා කරන් තමයි මේ remove duplicate අපිට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ ටික select කරලා data tab එකට ගිහින් remove duplicate කියන icon එක click කරනවා. අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට remove duplicate කියන icon එක. එතකොට මේ විදිහේ පොඩි window එකක් එනවා. මේ window එකේ අහලා තියෙන්නේ column එක select කරන්න. ඉතින් මෙතන අපිට එක්කින column එකේ තමයි මේ දත්ත ටික තියෙන්නේ. ඒ නිසා මෙතන එක්කින එකට ටික් එක දාන්න. හරි ලකුණ දාන්න. දාලා okay button එක click කරන්න. එතකොට ඔයාලට මේ විදිහට message එකක් එනවා 6 duplicate value found and removed. ඒ කියන්නේ එකකට වැඩි තියෙන දත්ත ඒ කියන්නේ මාස 6ක් හොයාගත්තා. ඒකෙන් ඒක අපි delete කරා කියලා තමයි කියන්නේ. මම මේ විදිහට okay button එක click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සැප්තැම්බර් කියන එකෙන් දිවිච්ච අනිත් ඔක්කොම සැප්තැම්බර් අයින් වෙලා එක සැප්තැම්බර් එකක් ඉතුරු වෙලා තියෙනවා. දෙසැම්බර් කියන එකෙත් තියෙනවා. මෙතන තියෙන්නේ ඔක්කොම එක ගාන. ඊළඟට මම තව පෙන්නන්නම්. මෙතන පහළ තියෙන නම් ටික. ඉතින් මෙතන මේ නම් ටිකේ තියෙනවා එකම නම කීප තැනක තියෙන නම්. දැන් මෙතන ගත්තොත් එහෙම මේ හැරි කියන නම ගන්න දෙවෙනියට තියෙන ඒ හැරි කියන නම අපිට පහලත් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඕනි මෙතන ඇත්තටම ඉන්න කට්ටිය කවුද කියලා බලා ගන්න. දෙපළක තියෙනවනම් දැන් දෙකක තියෙනවනම් අපිට ඒව remove කරගන්න ඕන. ඉතින් මම මේකෙත් මේ විදිහටම data ටික select කරලා menu bar එකට ගිහින් data tab එකට ගිහිල්ලා remove duplicate කියන option එක click කරනවා. එතකොට ආයෙනවා මේ විදිහට column එක තෝරන්න. මම මේ විදිහටම කින column එක තියෙන්න අරනවා. ඊට පස්සේ okay button එක click කරනවා. එතකොට අපිට එනවා message එක 9 duplicate values found and removed කියලා. එතකොට duplicate වෙලා තිබිච්ච item 9ක් හම්බෙලා තියෙනවා. ඒ ටික අයින් කළා කියලා තමයි මේ message එකෙන් කියන්නේ. ඊට පස්සේ මම මේ okay button එක click කරලා මෙතන තියෙනවා ඇත්තටම අපේ තියෙන නම් ටික. කියන්නේ මෙතන තියෙන ඔක්කොම එකවරයි තියෙන්නේ. එකක. ඒතර අර වැඩිපුර තිබිච්ච එකකට වැඩි තිබිච්ච ටික එකකට වැඩි තිබුණු ටික remove වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි remove duplicate කියන option එක Microsoft Excel worksheet එකේ වැඩ කරද්දී භාවිතා කරන්නේ.
ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා අපි හිතනවා. ඉතින් තවත් වැදගත් වීඩියෝත් එක්ක අපි හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.